ගණිතය කියන්නේ අපිට මේ ජීවිතයේදී අත්‍යවශ්‍යම දෙයක්. අපේ එදිනෙදා ජීවිතයේ ගොඩක් වැඩ කටයුතු වලට අපිට මේ ගණිතය ඕන වෙනවා. හැබැයි ඉස්කෝලේ යන නංගිලා මල්ලිලා ගොඩක් වෙලාවට හිතන්නේ මැත්ස් හරිම අමාරු සබ්ජෙක්ට් එකක් විදියට. ඒක නිසා මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද මැත්ස් හොඳට පුළුවන් වෙන්න වැඩ කරන්න ඕනි කියලා. ඔයාලා තාමත් අපේ B3 YouTube channel එකට subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එකත් click කරලා අපිත් එක්ක එකතු වෙන්න. Social media වල B3 Sri Lanka කියලා search කරලා අපිව follow කරන්න. එහෙනම් දැන් අපි යමු අද වීඩියෝ එකට. පළවෙනිම දේ තමයි මම ඔයාලට කියන්න ඕන maths කියන එක ඕනම කෙනෙක්ට ඉගෙන ගන්න පුළුවන්. maths ඉගෙන ගන්න බෑ කියලා එකක් නැහැ. ඔයාලා මහන්සි වෙලා හරියට වැඩ කරොත් maths කියන එක ඔයාලට ලේසියෙන්ම ගොඩදා ගන්න පුළුවන්. ඒක නිසා ඔයාලා කොයි වෙලාවකවත් ඔයාලට maths කරන්න බෑ කියලා හිතන්න එපා. ඔයාලා කොහොම හරි මහන්සි වෙලා වැඩ කරලා මැත්ස් ගොඩදා ගන්නවා කියලා හිතන්න. දෙවෙනි කාරණා තමයි මැත්ස් ඉගෙන ගන්නකොට ඒ පාඩමේ තියෙන දේවල් හැම දෙයක්ම තේරුම් ගන්න උත්සාහ කරන්න. සර් හරි මිස් හරි කියලා දෙන දේවල් නිකන් පොතේ ලියාගෙන ගිහිල්ලා වැඩක් නැහැ. සර් හරි මිස් හරි ඔයාට ගණන් කියලා දෙනකොට ඒ ගාන බෝඩ් එකේ හදන එක බලාගෙන ඉඳලා ඔයා පොතේ ලියාගත්ත කියලා ඔයාට ගණන් පුළුවන් වෙන්නේත් නැහැ. ඒක නිසා එයාලා කියලා දෙනකොට ඒක ඒ වෙලාවෙම එහෙම උනේ කොහොමද කියලා තේරුම් ගන්න බලන්න. ඔයාලට මොනවා හරි තේරුනේ නැත්නම් ඒ වෙලාවෙම අත උස්සලා සර්ගෙන් හරි මිස්ගෙන් හරි අහගන්න. අඩුම තරමේ යාළුවෙක්ගෙන් හරි අහලා ඒ පියවර තේරුම් කරගන්න. තුන්වෙනි කරුණ තමයි මැත්ස් වලදී එකම ගාන හදන්න පුළුවන් ක්‍රම කිහිපයක් උනත් තියෙන්න පුළුවන්. ඔයාලා මේ කොහොම ගාන හැදුවත් හරියට ගාන හැදුවා නම් මේ හැම ක්‍රමයකින්ම අන්තිමට එන්නේ එකම අංශයක. ඒක නිසා ඔයාගේ යාළුවා ගාන හදලා තියෙන්නේ එක විදියකට, ඔයා ගාන හදලා තියෙන්නේ තවත් විදියකට කියලා කලබල වෙන්න එපා. හැබැයි එක්සෑම් එකේදී ඔයාට ගාන හදන්න කියලා ක්‍රමයක් දීලා තියෙනවා නම් ඔයා අනිවාර්යයෙන්ම ඒ ක්‍රමයට ගාන හදන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාට පුළුවන් ඒ ඕන ක්‍රමයකින් ගාන හදන්න. ඒ වගේම තමයි සමහර ගණන් හදන්න නම් ඔයාලට ඉක්වේෂන්ස් එහෙමත් නැත්නම් ෆෝමියුලාස් මතක තියාගන්න වෙනවා. ඔයාලට ගණන් හදනකොට භාවිතා වෙන මේ වගේ ෆෝමියුලාස් ඔක්කොම ටික වෙනම නෝට්බුක් එකක ලියලා තියාගන්න. එතකොට ඔයාලට එක ෆෝමියුලා එකක්වත් මගහැරෙන්නේ නැහැ. ඒ වගේම ඔයාට මොකක් හරි ෆෝමියුලා එකක් අමතක වෙලා ආපහු බලන්න ඕනොත් ඔයා මුළු නෝට් ටිකම පෙරලගෙන හොයන්න ඕනෙත් නැහැ. ඒ වගේම තමයි මේ මැත්ස් වල තියෙන ෆෝමියුලාස් පාඩම් කරනකොට ඔයාලට පුළුවන් ෆ්ලෑෂ් කාඩ් මෙතඩ් එක යූස් කරන්න. ඔයාලා ෆෝමියුලාස් ෆ්ලෑෂ් කාඩ්ස් වල ලියලා තිබුණම ඔයාලා කොහේ හරි යනකොට ලේසියෙන් මේ ටික අරගෙන යන්නත් පුළුවන්. එතකොට ඔයාලට යන ගමන් ඒව පාඩම් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ ෆෝමියුලාස් ලොකුවට කොලේක ලියලා ඔයාලගේ කාමරේ බිත්තියේ අලව ගන්න. මේ ෆෝමියුලාස් නිතර නිතර පේනකොට ඔයාලට ඒව ලේසියෙන්ම මතක හිටිනවා. අනිත් කරුණ තමයි මැත්ස් ඉගෙන ගන්නකොට ප්‍රැක්ටිස් වෙනවා කියන එකත් ගොඩක් වැදගත් වෙනවා. ඔයාලා ක්ලාස් එකේදී මිස් හරි සර් හරි කියලා දෙන දේ අහගෙන ඉඳලා තේරුම් ගත්තට විතරක් මදි ගෙදර ඇවිල්ලා ඒ ගණන් ආපහු හදන්නේ නැත්නම්. ඒක නිසා ඔයාලා මොකක් හරි පාඩමක් ඉගෙන ගත්තට පස්සේ ඒ පාඩමට අදාළව ගණන් ටිකක් හොයාගෙන හරි හදන්න ඕනේ. ඔයාලා ගණන් හදන තරමටම තමයි ඔයාලට ගණන් පුළුවන් වෙන්නේ. තව දෙයක් තමයි ඔයාලා ගණන් හදනකොට ඒවා පියවර වශයෙන් ලියලා හදන්න පුරුදු වෙන්න. කොයිම වෙලාවකවත් ගාන හිතින් හදලා අන්තිම උත්තරේ විතරක් ලියන්න එපා. එතකොට ඔයාලට ඒ ගාන වැරදෙන්න තියෙන ඉඩකඩත් වැඩි. ගොඩක් වෙලාවට එක්සෑම් එකේදී ඔයාලා ගාන හදන ස්ටෙප්ස් වලටත් ලකුණු ලැබෙනවා. ඒක නිසා ඔයාලා ගාන හදලා ඔයාලගේ අන්තිම උත්තරේ වැරදුනත් ඔයාලා ගාන හදලා තියෙන ස්ටෙප්ස් වලට ඔයාට එක්සෑම් එකේදී ලකුණු ලැබෙනවා. ඒක නිසා ඔයාලා ප්‍රැක්ටිස් වෙනකොටත් ගාන පියවර වශයෙන් ලියලා හදන්න පුරුදු වෙන්න. ඒ වගේම තමයි එක්සෑම් එකේදී වගේම ගෙදරදී ප්‍රැක්ටිස් වෙන ඔයා ගණන් හදනකොටත් ඒ ගාන හදන්න පටන් ගන්න කලින් ඒ ගානට අදාළ ෆෝමියුලා එක ලියලා ඉන්න.
ඔයාලා ගෙදරදි ගණන් හදන්න ප්‍රැක්ටිස් වෙනකොට ඔයාලා හදන හැම ගණකම ෆෝමියුලාස් ලියලා ගණන් හදනකොට ඔයාලට ඒවා නිකන්ම මතකත් හිටිනවා. එතකොට ඔයාලා ෆෝමියුලාස් පාඩම් කරන්න අමුතුවෙන් මහන්සි වෙන්න ඕනේ නැහැ. අනිත් කාරණ තමයි ඔයා ගෙදරදී ප්‍රැක්ටිස් වෙන ගණන් හදනකොට ඒ ගණන් වල හරි වැරදි බලන්න පුරුදු වෙන්න. ඔයාට තනියම ගණන් වල හරි වැරදි බලා ගන්න බැරි නම් මිස් කෙනෙක්ට හරි සර් කෙනෙක්ට හරි පෙන්නලා ඒ ගණන් ටික බලා ගන්න. ඔයාට ගාන වැරදිලා තියෙන්නේ කොතනද කියලා බලන්න. ඒ ගාන ආපහු හරියට හදන්න. කොයිම වෙලාවකවත් වැරදුණු ගානක් හදන්නේ නැතුව නිකන් තියලා යන්න එපා. ඔයාට ගණන් හොඳට පුළුවන් කරගන්න ඕනේ නම් එකම ගණන් ටික ආපහු හදන්න ඕනේ. ඔයාලා පාඩමක් ඉගෙනගෙන ඉවර වෙලා ඒකේ ගණන් ටිකත් හදලා ඉවරුණාට පස්සේ දැන් ඒ පාඩම ඉවරයි කියලා පැත්තකට දාලා ඉන්න බෑ. ආපහු සතියකින් දෙකකින් වගේ ඒ පාඩමෙන් ගණන් ටිකක් අරගෙන හදන්න ඕන. එතකොට ඒ පාඩම ගොඩක් කාලයක් ඔයාගේ මතකයේ තියෙනවා. ඔයාලා එහෙම සතියකින් දෙකකින් විතර ආපහු ගණන් ටිකක් බැලුවේ නැත්නම් කාලයත් එක්ක ඒ පාඩම ඔයාලගෙන් අමතක වෙලා යනවා. ඒක නිසා ඔයාලා එක සැරයක් ගණන් හදලා ඉවරුණාට පස්සේ ආපහු නිතර නිතර ඒ ගණන් ටික බලන්න. මේ විදියට කරොත් ඉගෙන ගන්න නංගිලා මල්ලිලාට ලේසියෙන්ම ගණන් පුළුවන් කරගන්න පුළුවන්. මං හිතනවා මේ වීඩියෝ එකත් ඉගෙන ගන්න නංගිලා මල්ලිලාට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. එහෙමනම් මේ වීඩියෝ එකට ලයික් කරලා කමෙන්ට් කරලා යාළුවන්ට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලා තාමත් අපේ YouTube channel එකට subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. එහෙනම් අපි මේ වගේම තවත් වැදගත් වීඩියෝ එකකින් හමු වෙමු.